MAB Association ආයතනයෙන් අද දින අපේ අවතැන් වෙච්ච දූ දරුවන් සඳහා පොත්පත් මගින් මං හිතන්නේ උදව් කරන්න අද කටයුතු කරා. ඉතින් මං හිතන්නේ මේකට සම්බන්ධ වෙච්ච සියලුම දෙනාට කහවන්දල විද්‍යාලය වෙනුවෙන් ඒ විද්‍යාලයේ ඉගෙන ගන්න මේ අවතැන් වෙච්ච කරදරයට පත් වෙච්ච දූ දරුවෝ වෙනුවෙන් පාසලේ විදුහල්පති විදියට මම මගේ ස්තුතිය පුද ගන්නවා. ඉතින් ඒ වගේමයි මේකට දායක වෙච්ච ඒ සියලුම මහත්ම මහත්මීන්ට අද දිනේ අපේ දරුවෝ වෙනුවෙන් මේ කරපු සත්කාරයට මගේ ස්තුතිය පුද කරන්න කැමතියි. ඒ වගේමයි ඒ මහත්ම මහත්මීන්ට මම මතක් කරන්න කැමතියි මේ ප්‍රදේශයේ මේ පාසලේ දරුවෝ ඉතාමත් අසරණ, ඒ වගේම ආර්ථික මට්ටමින් අඩු දරුවෝ ඉන්නේ. ඉතින් ඒ අයට තවත් අවශ්‍යතා ගොඩ තියෙනවා මේ පාසලේ පුළුවන් විදියකට අපිට ඒ උදව් කරලා මේ පාසල දියුණු කරගන්න මං හිතන්නේ අපිට අවස්ථාව ලබා දෙන්න කියලා ඉල්ලනවා. ඒ වගේමයි මේකට සම්බන්ධ වෙච්ච මේ සියලුම මහත්ම මහත්මීන්ට, ඒ වගේම ආධාර උපකාර කරන්න සම්බන්ධ වෙච්ච සියලුම මහත්ම මහත්මීන්ට ඒ අයගේ අනාගත ජීවිතය සාර්ථක වේවා, මෙවන් කරදර වලට ඒ කිසි කෙනෙක් පත් නොවේවා කියලා පාසලේ විදුහල්පති විදියට මගේ ස්තුතිය පුද ගන්න කැමතියි.